සුබ දවසක් වේවා ප්‍රේක්ෂකයනි. මම කැෂින් පෙරේරා. මට කැම්පස් එකේ ළමයි කියන්නේ කැෂින් සර් කියලා. එතන මගේ මේ YouTube channel එකේ නමත් කැෂින් පෙරේරා. අද මම කරන්න යන්නේ බලාපොරොත්තු වෙන්නේ engineering mathematics වලින් lesson එකක් probability සම්බන්ධව normal distribution. එතකොට මම මේ channel එකෙන් කරන්නේ series දෙකක් කරන එක series එකෙන් කරන්න අධ්‍යාපනය සම්බන්ධව කියන්නේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයට පිවිසෙන සිසුන්ට ලංකාවේ පළමු වතාවට මම විතරයි මම මේ අවුරුද්දේ පෙබරවාරි මාසේ පටන් ගත්තේ 2021 පෙබරවාරි මාසේ පටන් ගත්තේ ලංකාවේ ප්‍රථම වතාවට විශ්වවිද්‍යාලයක උගන්වන මිනිසෙක් විශ්වවිද්‍යාල සිසුන් සඳහා YouTube channel එකක් පටන් අරගෙන නොමිලේ එම දැනුම ලබා දෙන ප්‍රථම channel එක මගේ මේ channel එක. ඒතකොට ඒ වගේම මම එකෙන් කරන යන lessons නම් විෂයන් නම් engineering mathematics, fluid mechanics, solid mechanics, soil mechanics, thermodynamics වගේ subjects. දැනට මම වීඩියෝස් 14ක් කරලා තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මම lessons උත් කරනවා මේ subject සම්බන්ධ lessons කරනවා private lessons කරනවා මගේ number එක මම දාන්නම් අන්තිමට. එතකොට ඔයගොල්ලන්ට මගේ number එක contact කරලා මාව contact කරලා මගේ lessons අහගන්න පුළුවන්. ඔයගොල්ලන්ට විශ්වවිද්‍යාල ජීවිතයේදී සමහර වෙලාවට රාජ්‍ය විශ්වවිද්‍යාල ජීවිතයේදී ඔයගොල්ලන්ට ඔය දැනුම ගන්න වෙන්නේ කොපි ක්ලාස් වලින් ගන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ගත්ත කමක් නැහැ. නමුත් ඔයගොල්ලෝ දැනුම අවශ්‍ය නම් මගෙන් ගන්න පුළුවන් ඒ දැනුම. එතකොට ඒ වගේම පුද්ගලික විශ්වවිද්‍යාලයට යන සිසුන්ට ඒව විෂය කරුණු ගැන දෙවෙනි පාරත් ටියුෂන් වගේ මගෙන් ගන්න පුළුවන්. එතන මගේ contact number එක මම දානවා. මගේ contact number එක මේක තමයි මගේ contact number. මගේ නම කැෂින් පෙරේරා. ඒතකොට මම තවත් සීරීස් එකක් කරනවා the base of all knowledge කියලා. ඒක විෂය දැනුම ලබාගත් අය කොහොමද මේ විෂය දැනුම යොදන්නේ කියලා සමාජයේ යොදන්නේ කොහොමද කියන එක ගැන සාකච්ඡාවක් එදිනෙදා කරනවා. සංගීතය සමගින් ඒකේ සංගීතයක් තියෙනවා. මාත් සමග මගේ සොහොයුරියද ඒකට හවුල්ලා තියෙනවා. එතකොට මම අද කරන්න යන්නේ engineering mathematics වලින් probability normal distribution සම්බන්ධ. ඔයගලන්ට දැනටමත් මේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක press කරලා click කරලා subscribe කරන්න. එහෙනම් බලමු අද මේ probability කියන්නේ මොකක්ද කියලා. මේ විෂයත් මොකක් ප්‍රායට මට මම අද කරන්න මේක හේතුව මගේ වීඩියෝ එකක් යට කෙනෙක් මට කමෙන්ට් එකක් දාලා තිබුණා. කවුරු ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න ඇති. කවුරු හරි කොහේ විශ්වවිද්‍යාලයක මම දන්නේ නැහැ. අනේ සර් සංඛ්‍යාන සහ සම්භාවිතාව සම්බන්ධ statistics and probability ගැන මෙන්න මේ වගේ ලෙසන් එකක් කරන්න කියලා ඉල්ලීමක් කරලා තිබුණා. ඒක නිසා තමයි අද මම මේක කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ අපි බලමු මේ probability කියන එක ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා primary වලින් පස්සේ secondary education වලදී grade 6 වල ඉඳලා ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා O level වෙනකන්. ඕලින් පස්සේ A level වලදී ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා. ඊට පස්සේ campus එකේදී ඔයගොල්ලන්ට ඒක හම්බ වෙනවා. probability කියන එක.
නව සංකල්පයක් දැන් අවුරුදු 50කට වගේ ඉස්සර ඉඳලා. ඒතර probability කියලා කියන්නේ හරි වැදගත් සංකල්පයක්. මේක වැදගත් වෙනවා ඉංජිනේරු විද්‍යාවට, ගණිතයේ, ඒතර ඉංජිනේරු විද්‍යාවට, වෛද්‍ය විද්‍යාවට සහ සියලුම විෂයන් ධාරාවලට මේක වැදගත් වෙනවා. probability කියන්නේ සම්භාවිතාව. සම්භාවිතාව කියලා කියන්නේ probability කියලා කියන්නේ යම්කිසි සිද්ධියක් සිදුවීමේ හැකියාව. යම්කිසි සිද්ධියක් සිදුවීමට ඇති හැකියාව ගණිතමය වශයෙන් ප්‍රකාශ කරනවා. එතකොට අපි ඒක ප්‍රකාශ කරන්නේ යම්කිසි සංඛ්‍යාවකින්. උගදුරට අපි ප්‍රකාශ කරන දශම සංඛ්‍යාවකින්. බිඳුවත් එකත් අතර තියෙන දශම සංඛ්‍යාවකින් තමයි ප්‍රකාශ කරන්නේ. එතකොට අපි බිඳුව ප්‍රකාශ කරන්න පුළුවන් සමහර ප්‍රාණයට තමයි එක ප්‍රකාශ කරන්න පුළුවන් විශේෂ අවස්ථා දෙකකදී බිඳුව සහ එක ප්‍රකාශ කරන්නේ. බිඳුව හෝ එක ප්‍රකාශ කරන විශේෂ අවස්ථාවකදී නැත්නම් බිඳුවයි සහ එකයි අතර දශම සංඛ්‍යාවකින් 0.2 0.8 0.73 0.74 0.62 ඔන්න ඔය ඕනෝ ගානකින් අපි ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් අපි හිතමු කිව්වොත් එහෙම the probability of raining tomorrow හෙට වැසි වැසීමේට ඇති සම්භාවිතාව මම කියනවා is equal to 0.3 කියලා 0.3 කියලා 0.3 කියන්නේ එකක් නෙමෙයි බිඳුවක් නෙමෙයි 0.5ක් නෙමෙයි 0.3 කියලා කියන්නේ 0.5ට අඩුයි. ඒ කියන්නේ 0.5යි කිව්වොත් එහෙම අයිටම භාගයට භාගයක් වහින්න පුළුවන් වහින්න බෑ වගේ කතාවක් කියන්නේ. 0.5ට වැඩි නම් උගක් වහින්න වැසීමට ඇති හැකියාව වැඩි. 0.5ට අඩු නම් වැසීමට ඇති හැකියාව අඩුයි. අඩුයි නමුත් වැසීමට ඇති හැකියාව තියෙන 0.3යි. අන්න ඒ වගේ. ඒතර ඒ වගේම අපි ගත්තොත් එහෙම මොකක් හරි probability එක 1 කියලා ගත්තොත් එහෙම 1යි කියලා ගත්තොත් එහෙම. ඒකේ තේරුම තමයි අනිවාර්යයෙන්ම සිද්ධිය සිදු වෙනවා කියන එක ඒකේ තේරුම. එම සිද්ධිය සිදුවීමේ සම්භාවිතාව 1යි කියලා කියන්නේ එම සිද්ධිය අනිවාර්යයෙන්ම සිදු වෙනවා. හරි? ඒතර අපි හිතමු මෙහෙම නැගිනහිරින් ඉරි පෑයීමේ සම්භාවිතාව අනිවාර්යයෙන්ම 1යි. ලෝක විනාශයක් වුනේ නැත්නම් හරි? ලෝක විනාශයක් වුනේ නැත්නම් ලෝක විනාශය ගැන අපි හිතන්නේ නැහැ දැමම. නැගිනහිරින් ඉරි පෑයීමේ සම්භාවිතාව 1යි. එතකොට අපි ඒ කියන්නේ ඒක අනිවාර්යයෙන්ම සිදු වෙන නිසා. බස්නාහිරෙන් හිරු බැස යාමේ සම්භාවිතාවත් 1යි. එකට වැඩි වෙන්නේ නැහැ යම් සිද්ධියක සම්භාවිතාව එක තමයි මැක්සිමම් වැඩිපුරම ගන්න. ඒතර බස්නාහිරෙන් හිර නැගීමේ සම්භාවිතාව බිඳුවයි. කවදාකවත් වෙන්නේ නැහැ. වෙන්නේ නැති සිද්ධියක් සිදුවීමේ සම්භාවිතාව බිඳුවයි. වෙන්නේ නැති සිද්ධියක් සිදුවීමේ සම්භාවිතාව බිඳුවයි. හරි බස්නාහිරෙන් හිර නැගීමේ සම්භාවිතාව බිඳුවයි. නැගිනහිරෙන් හිර බැසීමේ සම්භාවිතාවත් බිඳුවයි. ඒක හරියට මේ වගේ. අපි ගත්තොත් එහෙම නැගිනහිරින් හිර පෑමේ සම්භාවිතාව අපි ගත්තොත් ඒක වෙන්ඩුප සටහනක් දැක්කොත් එහෙම. වෙන්ඩුප සටහනක් දැක්කොත් එහෙම මෙන්න මෙහෙම මේ සිද්ධි x කියලා. මේක සර්වත්‍ර කුලකය. සර්වත්‍ර කුලකයේ x කියලා සිද්ධියක් එක සිද්ධියක් තියෙනවා. සර්වත්‍ර කුලකය කියලා කියන්නේ සියලුම සිද්ධි. දැන් මෙතන පෙන්වන සිද්ධිය x සහ x නොවන. x කුලකය කියලා කියන්නේ x කියන්නේ x සිද්ධිය සිදුවීම තමයි x ඇතුලෙන් පෙන්වන්නේ. x වල ඇතුලෙන් පෙන්වන්නේ අපිට x සිද්ධිය සිදුවීම. x පිටින් පෙන්වන්නේ මම පිටදාලා තියෙන්නේ x සිද්ධිය සිදු නොවීම. එතකොට x සිද්ධිය සිදු නොවීම කියන සිද්ධිය අපිට පෙන්වනවා x ඩෑෂ් අනුපූරකය. හරි? complementary event. complement event. complement event. complement කියලා කියන්නේ ඒක සිදු නොවීම. x කියන සිදුවීම නම් x ඩෑෂ් කියලා කියන්නේ සිදු නොවීම. නමුත් x සහ x ඩෑෂ් දෙකම එකතු කරාම අපිට එනවා e සර්වත්‍ර කුලකය. මේ දෙකම මේක හෝ මේක සිදුවීමේ සම්භාවිතාව. මේ දෙකේ ඕනම එකක් සිදුවීමේ සම්භාවිතාව. මේක හෝ මේක. හෝ කියන එක තමයි මේ ලේ දක්වලා තියෙන්නේ. යූනියන්. එතන මේ දෙකේම ඕන එකක් සිදුවීමේ සම්භාවිතාව කියන්නේ එකයි. එතන අපිට අපි x කියලා ගත්තොත් එහෙම අපි හිතමු දැන් අපි ගත්තොත් එහෙම හෙට
වැසි වැසීම කියන එක සිද්ධිය ගත්තද x කියලා. x dash කියලා ගත්තොත් මෙන්න වැසි වැසි නොවැසීම කියන එක. වැසීම හෝ නොවැසීම දෙකෙන් ඕනම එකක් සිදුවීම එකයි. ඒ කියන්නේ වහින්න පුළුවන් වහින්න පුළුවන්. වහින්නයි නොවහින්නයි දෙක අතර වෙනම සිද්ධියක් අපිට නැහැ. වැස්සෙන් තොර අපිට ලෝකෙ ගිනි ගන්නවා වගේ මොකක් දෙයක් වෙනවනේ ඒක වෙනම සිද්ධියක්. වැසීම හෝ නොවැසීම. වැසීම සහ නොවැසීම එකට වෙන්න විදියක් නෑ. වැසීමයි නොවැසීම එකට වෙන්න විදියක් නෑ. එහෙම එකක් මෙතන පෙන්වන්න බෑ අපිට. ඒතර මේ වැසීම විතර වැසි වහිනවා. වැසි හෝ වැසි නොවැසීම ඒ දෙකෙන් ඕනම සිද්ධියක් සිදුවීම සම්භාවිතය එකයි. වැසි වැසීම සිද්ධිය සම්භාවිතාවය x නම් වැසි වැසීම සිද්ධිය x නම් වැසි නොවැසීම සිද්ධිය no x dash නම් අපි ගත්තොත් එහෙම මේ p අපි ගත්තොත් එහෙම මේ මෙතන px කියලා කියන්නේ මොකද්ද? x සිද්ධිය සිදුවීම සම්භාවිතාව ගන්න px dash කියලා කියන්නේ x dash සිද්ධිය සිදුවීම සම්භාවිතාව. ඒ කියන්නේ මෙතන x කියලා කියන්නේ සිද්ධියක් නම් ඒ සිදුවීම සම්භාවිතාව px කියලා කියන්නේ px dash කියලා කියන්නේ x සිද්ධිය සිදුවීම සම්භාවිතාව. x සිද්ධිය සිදුවීම සම්භාවිතාව ගන්න x සිද්ධිය සිදුවීම සම්භාවිතාව සමානයි 1යි. x සිදුවීම හෝ සිදු නොවීම. ඒක තමයි අපි පෙන්නන්නේ px තන px dash සමාන 1යි. හරි? එතකොට අපි ඔක තමයි අපි probability මූලික સિદ્ધාන්ත. මම මේ මූලික સિદ્ધාන්තයක් ගැන කිව්වේ. දැන් බලමු අපිට නිකන් probability එකක distributions තියෙනවා. ව්‍යාප්තිය. ඒතර ව්‍යාප්තියෙන් නම් අපිට තියෙන binomial distribution කියලා එකක් තියෙනවා. binomial distribution දෙවෙනි එක Poisson distribution කියලා දෙනවා. තුන්වෙනි එක අපිට තියෙනවා normal distribution. එතන අපි අද binomial Poisson කතා කරන්නේ නැහැ. මොකද අපි කතා කරන්නේ normal distribution ගැන කතා කරන්නේ. normal distribution අපි සිංහලෙන් කියන ප්‍රමද ව්‍යාප්තිය කියලා. එතන මේක හරි වැදගත් කරලා අපිට engineering වලත් විශේෂයෙන්ම normal distribution binomial distribution වැඩි අපි දැනගන්නේ නැහැ. වැඩි වැටෙන්නේ නැහැ අපිට. නමුත් Poisson distribution සාමාන්‍ය වැටෙන normal distribution කඩට වැටෙන්නේ. ඒ normal distribution බලන්න normal distribution කියන්නේ මොකක්ද? සාන්තික විචල්යක් සාන්තික විචලනයකදී අපිට මෙන්න මේ වගේ දෙයක් ලැබෙන්න පුළුවන්. මේ වගේ සිද්ධියක්, මේ වගේ ප්‍රස්තාරික නිරූපණයක් අපි හිතමු අපිට දත්ත විදිහට මෙහෙම. මේ අපිට දත්ත විදිහට ෆ්‍රීකවෙන්සි එක මෙතන ක්ලාස් එක. ක්ලාස් එක කියලා කියන්නේ මොකක්ද පන්තියක්. අපි හිතමු එක 10 11 20 21 30 31 40 ඔන්නෝම යන පන්තිය. මෙතන 1 10 අතර 2යි 2 11 20 අතර 5යි 21 34 7යි 31 10යි ඔන්නෝම තියෙනවා. මේවා එකක් අපි ජාල රේඛයක නිරූපණය කරොත් අපි පන්ති ප්‍රාන්තරය සමාන නිසා 1 සිට 10 දක්වා මෙතන අපිට ඉන්න පන්ති ප්‍රාන්තරයගේ සාමාන්‍ය පන්තිාංගය 10 කියලා ගත්තොත් අපි මේ වගේ 1 10 වගේ පන්ති ප්‍රාන්තරය අපිට මේ වගේ අපිට එනවා ජාල රේඛයක් අපි ගත්තොත් එහෙම මේ වගේ ජාල රේඛයක් අපිට ආවොත් මේක අපිට වෙන සම්මිතික ජාල රේඛයක්. සම්මිතික ජාල රේඛයක්. මේක අපි මෙතන අපි පෙන්නන්නේ සංඛ්‍යාතය. මෙතන අපි ක්ලාස් එක. ක්ලාස් ලිමිට්ස් එක පෙන්නනවා. ක්ලාස් ලිමිට්ස් එක පෙන්නනවා. එතන මෙන්න මේකදී අපි ඇඳුත් එහෙම සංඛ්‍යාත බහුවස්ත්‍රය. සංඛ්‍යාත බහුවස්ත්‍රය කියන්නේ මේ ජාල රේඛවල මුදුන් මධ්‍ය ලක්ෂණ අපි ආකරොත් එහෙම
මේක හයිට් එකෙන් දැම්මොත් අපිට මේ වගේ කියන්න පුළුවන්. එතන මේක අපිට සම්භාවිතාව ගණනය කරලා මේ දැක්කොත් මෙන්න මේ විදිහට මෙන්න මේ ශ්‍රිතයට අපි කියනවා සම්භාවිතා ඝනත්ව ශ්‍රිතය කියලා. probability density function. ඒක probability density function එක මෙන්න මේ වක්‍රය. අපි ඒක පෙන්වනවා px වලින්. මෙතන x වලින් පෙන්වනවා. හරි? එක එක x values අපි ආය ගණන x වලින් පෙන්වන්නේ. එතන මේක සමමිතික ශ්‍රිතයක් බෙල් ෂේප් එකක්. බෙල් එකක් වගේ. ගාන්ටාරයක් වගේ සීනුවක් වගේ. එතන මෙතනදී අපි සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේ වගේදී මෙතන තමයි මේක එන්නේ මධ්‍යයන්‍ය මාතය. හරි? මධ්‍යයන්‍ය මාතය ඔක්කොම මධ්‍යස්ථ ඔක්කොම එතන සම්පාත වෙන මේ වගේක මොකද එක පැත්තකට විතර වෙලා නැහැ මේක. ඒක නිසා මේ වගේ අපි කියනවා normal distribution එක කියලා. ප්‍රමත ව්‍යාප්තිය. standard deviation එක. සම්මත ව්‍යාප්තිය. සම්මත ප්‍රමත ව්‍යාප්තිය. ඒකෝ අපි මේ වගේ එකක් අරගෙන මේකේ ඉක්වේෂන් එක අපිට එන්නේ px සමානයි 1 over sigma root 2 pi e to the power minus half times x minus mu divided by sigma square. මෙන්න මේ probability density function. probability density function එකේ වක්‍රයේ සමීකරණ තමයි මේ විදිහට තියෙන්නේ. එතකොට මේ මොනම ලක්ෂයක් පොයින්ට් එකක් ගත්තොත් ඒකේ probability density function අගය වෙනවා. probability නෙමෙයි ඉන්නේ probability density function. එතන මේක අපි කන්වර්ට් කරනවා ලේසියෙන්ම අගයන් ගන්න පුළුවන් විදිහට. මෙන්න මේ x minus mu divided by sigma. මොකද මේ x sigma කියලා කියන්නේ? x කියලා කියන්නේ ආය ගන්න value. yes. mu කියලා කියන්නේ මෙතන එනවා mean value. sigma කියලා කියන්නේ standard deviation. සම්මත අපගම. එතන අපි root 2 pi කියන එක එකක්. එතන අපි මේ u වෙන බලයක් ඇතුළේ තියෙන x minus mu. මේ x minus mu divide by sigma කියන එක අපි ගන්නවා z කියලා. අරගෙන. මෙතන අපි සබ්ස්ටිටියුට් කරමු මොකද p z කියලා අපි කියනවා. p z 1 over 2 pi e to the power minus half z square. මේකේ හැබැයි මතක තියාගන්න මේ sigma කියන එක අරගෙන තියෙන්නේ variance අපි sigma squared මේ sigma කියන standard deviation සම්බන්ධතාව ගමනය. ඒතර අපි ඒක වර්ග කරොත් එහෙම අපි ඒක තව නමක් දෙනවා variance කියලා. variance. විචලතාව කියලා. ඒතර මේක අපි අරන් තියෙන විචලතාව මෙතන 1යි කියලා. ඒතර එන්නේ අපිට නෝ එතන sigma කියන්නේ 1යි කියලා. මෙතන sigma 1යි කියලා අරන් තියෙනවා. එහෙනම් අපිට නෝ pz කියලා කියන්නේ මේකට කියනවා probability density function z of z. හරි. එතන අපිට මේ වගේ ෆන්ක්ෂන් එකක් එනවා. එතන මේ ෆන්ක්ෂන් අපි ඇඳුත් එහෙම අපිට එන්නේ මෙන්න මේ එකක්. හයිට මෙන්න මේ අක්ෂය මත මේ උපරිමගේ පිහිටනවා. මේක යනවා අනන්ත ඍණාන්ත දක්වා මේක ඍණාන්ත මේක ධනාන්ත දක්වා යනවා. මේ විදිහට. ඔච්චර දුර යන්න ඕනේ නමුත් මේක අපිට වැලියුස් ගන්න පුළුවන් මේක අපි අරගෙන තිනවා. එතන මේ එන්නේ ඕනම තරක අපි ගත්තොත් එහෙම මේ probability density function අගේ වැල්යු අපිට. නමුත් අපි probability density function එකේ වැඩක් නැහැ. අපි මේකේ සම්පූර්ණ ඒරියා එක අපි ගත්තොත් එහෙම මේ කර්ව් බෙල් කර්ව් එකයි මේ z axis එක අතර සම්පූර්ණ ඒරියා එක අපි ගත්තොත් එහෙම කොහොමද ඒරියා එක ගන්නෙ? මේ
වක්‍රයේ සමීකරණය අනුකලනය කරනවා z වලින්. from minus infinity to plus infinity. උත්තරේ එකයි. උත්තරේ එකයි. ඒ කියන්නේ අපි ගන්නවා යම්කිසි සර්වත්‍ර කුලකයේ සීලු සිද්ධි සිදුවීම සම්භාවිතාව එකයි. ඒක තමයි මේ සම්පූර්ණ වර්ගඵලෙ පෙන්නන්නේ. එහෙනම් යම්කිසි ආය ගණන් දෙකක් අතර ඒ සිද්ධිය සිදුවීම යම්කිසි සිද්ධියක් සිදුවීම සම්භාවිතාව අපි ගත්තොත් එහෙම මෙතන z සමානයි a මෙතන z සමානයි b මේ දෙක අතර මෙන්න මේ දෙක අතර ඉස්සර අගයක් සඳහා සිද්ධි සිදුවීම සම්භාවිතාව අපි කොහොමද වෙන්නේ? ඒක අපි අනුකලනය කරනවා. ඒක අපි ලියනවා මෙන්න මෙහෙම සූත්‍රය ලියන්නේ මෙහෙමයි. a වලට වඩා වැඩි z අඩුයි b ට වඩා a සිට b දක්වා අපි අනුකලනය කරනවා මේ සූත්‍රය 1/√2 pi e to the minus half z square. එතන මේ ඒරියා එක a සහ b අතර අනුකලනය කරනවා. a සහ b a සිට b දක්වා අනුකලනය කරනවා මේ වක්‍රය. a සහ b අතර මේ වක්‍රයේ වටවන වර්ගඵලය z අක්ෂයත් අතර. එතන අපි ඒක හොයන්න අපිට මේ වක්‍රය අඳගෙන එහෙම කරන්න ගියාම හරි අමාරුයි. ඒක නිසා අපි ඒකට වෙනම තියෙන chart එකක් තියෙනවා. z chart කියලා කියන්නේ. මෙන්න මේ වගේ එකක්. මෙන්න මේ chart කියලා එකක් තියෙන chart එකක් තියෙනවා මේ පේන දේවන්ට. මෙන්න මේ chart එක ඇදලා තියෙනවා. මේ z අගය මෙතන තියෙන්නේ. මේ z අගයෙන් පෙන්නනවා. z සමාන 0.0යි 0.1 නොම දිනවා. 0.0 බිඳුව පොතෙන් 0.0යි බිඳුව කියන තියෙන්නේ මෙන්න මෙතන මේක ගන්නවා. 0.0යි 1 කියලා කොත් එහෙම මෙන්න මේක. 0.0 කියන ලයින් එකේ 1 කෙලින් තියෙනවා. 0.01 0.0යි 2 කිව්වොත් එහෙම 0.0 කෙලින් 0.0 කියන ලයින් එකේ ගිහිල්ලා මේ කොලම් එකේ 2 කියන කෙලින් අන්න ඒ වගේ. අපිට පුළුවන් මේක රීඩ් කරන්න. මේ කියලා තියෙන මේ පෙන්ලා තියෙන මෙතන මෙන්න මේ අතර ඒරියා එක වර්ගඵලය. හරි. එතකොට අපි මේ වර්ගඵල අපිට හොයන්න පුළුවන්. මෙතන පින අන්තිම 2.9යි 2.9යි අතර තියෙන 9 නේ 2.99 2.99 වෙනකන් කියන්න පුළුවන් 2.99 තියෙන කීයද අපිට දශම 4.9 8.6 මේ දශම 30 තියෙන ඉස්සරහින් මේ හැම එකම ඇතුලේ තියෙන එක ෆිගර්ස් වල දශම 30 තියෙන ඉස්සරහින් හරි දශම දාලා නැහැ ඒක print කරලා පාස් කරන දශම 30 දශම 4.9 8.6 දශම 4.9 8.6 ඒ වගේ මෙතන තියෙන 3.1 3.1 මෙන්න මේ 3.1 ඉංග්‍රීසි 3.9 වෙනකන් එකක් තියෙනවා මෙතන 3.9 ට දින අපිට කීයද මෙතන 0.5 0.5 ඒ කියන්නේ අපිට 3.9 4 වගේ වෙනකොට හතර වගේ මෙතන එනකොට මේ දැන් මේ සම්පූර්ණ ඒරියා එක එකයිනේ. සම්පූර්ණ වර්ගඵලය එකයි. ඒකෙන් හයිඩ්‍රජන් සමූහිත නිසා භාගයක් මෙහාට එනවා අනිත් භාගයක් මෙහාට එනවා. භාග කියන්නේ 0.5ක් මෙහාට 0.5ක් මෙහාට.
0.5 කියලා කියන්නේ මෙතන ඒගොල්ලෝ කියන 0.9 වෙනකොට 0.5 වෙනවා ඒරියා එක. ඒක පෙන්නන ඒරියා එක. ඒරියා අnder දෙක උදා පෙන්නලා තියෙන්නේ. මේ අහවල ඉරත් z සමාන බිඳුවත් අතර තියෙන වර්ගඵලය. ඕක පෙන්නන්නේ ඒක. මේ හැම ඕනෙම සංඛ්‍යාවක වෙන්න අපි තුමු මේගොල්ලෝ කිව්වනම් මෙතන 2.02 කිව්වොත් 2.02 කියන්නේ මේ මෙතන. 2.02 කියන්නේ 2.02 මෙතන තියෙනවා. 2 කියන්නේ මෙතන. අන්න ඒක. ඒතර ඒ ඒරියා එක කියන තේරුම මොකද්ද? 2.02 කියන්නේ මොකද්ද? මෙතන 2.02 කියන රේඛාව ඇඳලා මෙන්න මේ pz axis එකත් 2.02 axis එකත් අතර තියෙන වර්ගඵලය. ඒක තමයි මේකේ පෙන්නන්නේ. හැම එකෙම එහෙමයි. මේ අපි මේ ෆිගර්ස් පෙන්නලා දෙන්නේ. මේ vertical axis එකයි ඒ කියන axis එක ඒ line එක අතර තියෙන curve එකයි horizontal axis එක අතර තියෙන වර්ගඵලය. වටේන මේකෙන් අතර වටේන වර්ගඵලය. එතකොට මෙතන අපිට 3.9 දී 5.5 කියලා කියන මොකද? 3.9යි මෙන්න මේ vertical axis එකයි curve එකයි මේ z axis අතර වර්ගඵලය කියන්නේ මේ එකකින් භාගයක් හරිනවා. භාගයක් 0.5. ඒ කියන්නේ 3.9 4 වගේ වෙනකොට මේක ඉවරයි. මේ curve එක ඉවර වෙනවා. මේ පැත්තත් මේ ඒක සම්මුතිත ඍණ 3.9 ඍණ 4 වගේ වෙනකොට curve ඉවරයි. හරි? එතකොට අපිට මොකක් හරි ගානක් කරන්න ගියාම බලන්න ඕන කොහොමද අපි ගානක් කරන්නේ කියලා. බලමු අපි කොහොමද ගානක් කරන්නේ කියලා. එතන මෙච්චර තමයි අපිට තියෙන්නේ මේ normal distribution වල theory එක. හරි? බලමු කොහොමද ගානක් කරන්න කොහොමද කියලා. ගානක් කියලා දෙනවා. Mean and standard deviation of diameter of a ball bearing were estimated in a ball bearing factory, manufacturing factory. Mean and standard deviation of diameter of a ball bearing were estimated in a ball bearing manufacturing factory. ඒ කියන්නේ ball bearing හදන manufacturing හදන එකනේ factory එකක ball bearing එකක mean එකයි ball bearing එකේ diameter ball bearing කියලා කියන්නේ දැකලා දෙනකොට පොඩි බෝල වගේ ඒකේ mean diameter එකයි mean standard deviation එකයි හොයලා තියෙනවා. They were 0.5 centimeters and 0.0001 centimeters respectively. ඒ values උනේ mean එක 0.5යි respective එක මේක මුලින් කියන්නේ mean එක මුලින් mean එක කිව්වේ 0.5යි අනිත් එක 0.001 centimeters respectively. A decision was taken by the factory is the factory අරන් තිබුණු decision එකක් තමයිලු to reject ball bearings whose diameter falls outside the range. A decision was taken by the factory is to reject ball bearings whose diameter falls outside the range. The decision was taken by the factories to reject ball bearings whose diameter falls outside the range. range එක දිය තිනවා. ඒ range එකට වඩා outside එකේ වැටෙන diameters තියෙන ball bearings reject කරන්නේ ප්‍රතික්ෂේප කරන්නේ. ඒ range එක ඒගොල්ලෝ දීලා තියෙන්නේ මෙහෙමයි. range එක දීලා තියෙන්නේ 0.5 plus or minus 0.5 plus or minus 0.0002 centimeters. Find the probability of rejecting of such ball bearings. So handle rejecting probability එක handle ඒ වගේ reject කරන ball bearings වල probability කොච්චරද කියලා handle. හරි? එතකොට අපි බලමු දැන් මේ ගාන කොහොමද කරන්න කියලා.
දැන් අපි අපිට දෙන්නේ x values දෙන්නේ x values මතක තියාගන්න z values නෙමෙයි දෙන්නේ අපි z කියලා කියන්නේ z distribution එකට convert කරගන්න ඕනේ අපිට z ඉස්සෙල්ලා දෙන්නේ x values x distribution normal distribution එක දීලා තියෙන්නේ mean value එක දීලා දෙනවා 0.5 data mean value කියන්නේ අපි sorry mu value .5 standard deviation 0.0001 sigma එතකොට කියනවා මෙන්න මේ රේන්ජ් එකේ තියෙනවා අයින් කර රේන්ජ් එක මොකක්ද කියලා බලා ගන්න ඕනේ රේන්ජ් එක මොකක්ද රේන්ජ් එක අපි කියනවා 0.5 plus or minus 0.0002 එතකොට අපි බලමු මේ low limit එක දැන් 0. මේකේ තේරුම මොකද්ද 0.5 plus 0.002 තමයි ලොකු ලිමිට් එක අප ලිමිට් එක low limit එක 0.5 minus 0.002 එතෙන් මෙමය ඔබ low limit එක අප ලිමිට් එක ඉන්නේ 0.5 plus 0.002 එතන අපේ low limit අපි limits low limit of range 0.5 minus 0.002 sorry 0002 उत्तर किए थे 0.4998 upper limit ले upper limit of range 0.5 plus 0.0002 0.5002 දැන් මේවා තමයි අපිට x values දීලා තියෙන්නේ මේ අපේ අපි ගත්තොත් මේ 0. මේක low limit එක මේක upper limit එක ඊට අදාළ අනුරූප corresponding z values හොයාගන්න. මොකද අපි දන්නේ z values තියෙන table එක විතරයි. x values තියෙන table එක අපිට දීලා නැහැ. ඒක convert කරනවා නම් standard distribution එකට. හරි? අපි එහෙනම් දැන් මෙන්න මේ values එක convert කරන්න යමු standard distribution. හරි? අපි බලමු to find z value for x equals 0.4998 මේක තේරුම මොකද්ද to find z value කියන්නේ x value එක මේ 0.4998 සඳහා z value සෙවීම හරි z කියලා කියන්නේ මොකද්ද මේ z කියලා කියන්නේ x කියලා කියන්නේ 0. අපි දන්නවා z කියලා කියන්නේ සූත්‍රය මොකද්ද x minus mu divided by sigma එතන මෙතන x කියලා කියන්නේ 0.4998 mu කියන්නේ 0.5 divided by 0.0001 උත්තරේ එනවා 0.4998 වලින් 0.5 අඩු කරාම මයිනස් ගානක් එන්නේ minus 0.0002 divided by 0.0001 උත්තරේ minus 0. minus 2
-2 right. ඊට පස්සේ වෙනවා to find z value for x equals 0.502 හරි අපි හොයන එක. එතන අපි ඒක හෙව්වොත් මොකක්ද එන්නේ? z is equal to x minus mu divided by rho sigma x කියලා කියන්නේ 0.5002 mu කියලා කියන්නේ 0.5 divide by sigma කියලා කියන්නේ 0.0001 0.5002 minus 0.5 කියලා කියන්නේ 0.0002 plus වෙන්නේ එන්නේ divide by 0.0001 means 2 plus 2 එහෙනම් අපිට පේනවා මෙතන low limit එක 0.4998 කියලා කියන්නේ z equals -2 upper limit එක 0.5002 කියලා කියන්නේ +2 ඒ මේ දෙක අතර තමයි අපිට z distribution එකේ standard distribution තියෙන්නේ අපි standard distribution ඇඳුත් එහෙම මේ වගේ -2 plus 2 දැන් අපි බලන්න ඕනේ අහන්න මොකද්ද මේ දැන් අපෙන් ඇහුවේ ඒගොල්ලෝ මොකද්ද මේ දෙක අතර මේ ලිමිට් එකේ නැතුව outside the range කියලා කියන්නේ දැන් මේ දෙක අතර තියෙනවා හරි outside the range කියලා කියන්නේ මෙන්න මේක පිට එහෙනම් මේ දෙකෙන් පිට කියන්නේ මෙන්න මේක එහෙනම් අපි මෙහෙම කරන්න පුළුවන් probability of not acceptance කියන බාර ගැනීම rejected probability of rejected කියලා කියන්නේ මොකද probability of probability of acceptance ඒගොල්ලෝ බාර ගන්න හොඳයි කියලා බාර ගන්න මේ දෙක අතර තියෙන diameters බාර ගන්නවනේ එහෙනම් ඒ දෙක අතර තියෙන diameters අරගෙන probability of acceptance ගන්නවා අරගෙන අපි දන්නවා probability of acceptance සහ rejected දෙක එකතුව එකයි එහෙනම් අපි එකෙන් අඩු කර දානවා acceptance කියන එක. ඒතර rejected එක. එහෙනම් අපි acceptance බලමු. Probability of acceptance. ඉතින් මොකද probability of acceptance කියන තේරුම මොකද්ද? මේ දෙක අතර z equals -2 plus 2 අතර තිබීම හැකියාව. මේ දෙක අතර තියෙන හැකියාව. එතකොට අපි ඒක කොහොමද වෙන්නේ? මේ ලයින්ස් දෙක අතර සහ මේ කර්ව් එක අතර වර්ගඵලයක් අපි ගන්නවා. එතකොට මේ ලයින්ස් දෙක අතරයි මේ z axis එකයි මේ z axis එක මේ කර්ව් එක අතර වර්ගඵලය කියන්නේ මොකද්ද? අපි ලේසියෙන් ගන්න පුළුවන් මේක හරියට සමමිතිකයි. සමමිත මේ කර්ව් එක හරිය සමමිත මේ pz axis එකට එන ඒකේ ඉඳලා මේකට තියෙන වර්ගඵලය z equals 2 වලට 0 z equals 0යි z equals 0 මේක z equals 0 නේ axis එක නේද? pz කියලා කියන්නේ ඒක z equals 2 අතර තියෙන වර්ගඵලයමයි මේ පැත්තේ තියෙන්නේ. එහෙනම් මේ වර්ගඵලය අපි අරගෙන මෙන්න මේ z equals 0 කියන එකයි මෙන්න මේ z equals 2 අතර වර්ගඵලය අරගෙන ඒක දෙකෙන් වැඩි කරා නම් අපිට නම් මේ දෙකේම එකතුව. එහෙනම් මේක අපි ගන්නවා equals අපි ගන්නවා මේ area between z equals -2 and z equals +2. We have area between
z equals 0 and z equals 2 into 2. හරි. ඒතර z equals 0 and z equals 2 අතර අපි ගන්න කොහමද? අපි ගමු අර chart එක. 2 again 2.00 මෙන්න මේ chart එකේ 2.00 වෙන්නේ කොහෙද 2 වෙන මෙතන 2.00 මෙන්න මේක උඩ තියෙන 0 ලයින් එකත් එක්ක වට්ටම 2.00 0.4 මිසර පොයින්ට් එකක් තියෙනවා 0.4772 into 2 එතකොට අපිට එනවා මෙතන ආන්සර් එක 4 4 5 9 0.9544 ඒක තමයි probability of acceptance therefore probability of rejection equals 1 minus probability of acceptance. Okay, no, 1 minus 0.9544. उत्तर है ना आपके 0.0456. ओके आप होमवर्क लिया ब्लॉक क्या बताना परसेंटेज का क्वेश्चन लिया ब्लॉक होना क्या बताना 100 में मल्टीप्लाई कर 4.56%. मतलब එතකොට අපිට මේව ගානක් හදන්න පුළුවන්. මේ සුළු ගාන පොඩි ගානක් අපි මේ probability කියන්නේ මේ වගේ ගණන් තමයි අපිට එන්නේ. මතක තියාගන්න බය වෙන්න එපා. අපි මතක තියාගන්න first fundamental එක තමයි යම්කිසි සිද්ධියක් සිදුවීම සහ සිදු නොවීම. සිදුවීම හෝ සිදු නොවීම දෙක එකතු කරාම අපිට එන්නේ එකතුව එකයි. ඒක මතක තියාගන්න. ඒක මම ගත්ත probability acceptance අරගෙන ඉන්න. ඒකයි probability of rejection මේ දෙක එකතු කරාම එක වෙනවා. ඒක නිසා probability rejection හොයන්න මොනා කරන්නේ 1 minus කියන probability of acceptance ගත්තා. ඒ කියන්නේ මෙන්න මේ කොටස අරගෙන ඒක සම්පූර්ණ එකෙන් අඩු කරා. මේ සම්පූර්ණ එකෙන් අඩු කරා මෙන්න මේ දෙක එකතු වෙනවා. එතකොට අදට මම නවතිනවා. ඔයගොල්ලන්ට තවත් මොන හරි එහෙම ලෙසන්ස් කරගෙන අවශ්‍ය නම් මට කියන්න. මම ඊතර මගේ ඇකඩමි එකක් තියෙනවා. ක්ලාසස් කරන ඉන්ජිනියරින් ක්ලාසස් කරන දැන්ට ඔන්ලයින් ක්ලාසස් කරන්නේ ළමයි කරනවා ඒක. ඒතර ඔයගොල්ලන්ට පුළුවන් සමහර එක්සෑම්ස් වලට සූදානම් වෙනවා නම් එක්සෑම්ස් වලට අවශ්‍ය කරන පාස් පේපර්ස් වල ඩිස්කෂන්ස් වලට කරන්න පුළුවන්. engineering mathematics, solid mechanics, fluid mechanics, thermodynamics වගේ සබ්ජෙක්ට්ස් කරන්න පුළුවන්. soil mechanics ඒක සබ්ජෙක්ට්ස් කරන්න පුළුවන්. එතකොට ඒ වගේ දෙයක් තියෙනවා නම් මට එක්සෑම් වල ලක් කරලා කියන්න එපා. එක්සෑම් වල කලින් අනිවාර්යයෙන් සුමානට දෙකට ඔය කලින් හරි කමන්නේ කොහොම හරි ඔයගොල්ලෝ මට කෝ කරන්න. එතකොට මාත් එක්ක කතා කරලා ඩිස්කස් කරලා පාස් පේපර්ස් වගේ ඒවා ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. හරි. ඒ වගේම පාස් පේපර්ස්ම කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට දැන් ලෙක්චර්ස් දැන් අපිට ඔයගොල්ලෝ ඉගෙන ගන්න තැන් කොහරි විශ්වවිද්‍යාලයක හරි ප්‍රයිවට් එකක හරි රාජ්‍ය විශ්වවිද්‍යාලයක ප්‍රයිවට් විශ්වවිද්‍යාලයක හරි ඉගෙන ගන්නකොට සමහර කාලට ඒවා තේරෙන්නේ නැත්නම් ඔයගොල්ලන්ට මේ විෂය කරුණු මයින් අහගන්න පුළුවන්. ක්ලාස් එකක් වගේ කරලා අහගන්න පුළුවන්. ඒතකොට ඒ සබ්ජෙක්ට්ස් වලට මම කතා කරා. ලංකාවේ පළවෙනි වතාවට තමයි මම මා විසින් පවණයි මේ වගේ දෙයක් කරන්නේ. එතකොට ඒක නිසා ඔයගොල්ලන්ට ඕන දෙයක් මයින් අහලා ඉගෙන ගන්න පුළුවන්. ඕනෙම බැරි දෙයක් මම කිසිම දෙයක් ඔයගොල්ලන්ට බැහැ කියන එක මම කියන්නේ නැහැ කවදාවත්. මොකද හේතුව ළමයි ඉන්නේ බැරි නිසා තමයි ගුරුවරු ළඟට එන්නේ. අපි ළමයින්ට තේරෙන්නේ නැහැ කියලා කෑ ගහනවා නම් එයා නියම ගුරුවරයෙක් නෙමෙයි. ඒක නිසා ළමයට අනිවාර්යයෙන්ම කරුණාවෙන් කියලා දෙන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. එහෙම කියලා දෙන්න ගුරුවරු ඉන්නේ නැති ලංකාවේ. නමුත් මමත් එහෙම සාමාන්‍ය කරන කෙනෙක් තමයි. ඒක නිසා මේ ඔයගොල්ලන්ට පුළුවන් මම අමතන්න මගේ නම්බර්ස් දැන් මම දුන්න නම්බර එක මගේ ඒතර Facebook account එකක් දෙන්නම් email address එකක් දෙන්නම් ඔයාලට පුළුවන් විෂය දැන්විත කරුණු වගේ ඒවා මට අහලා දීලා එවන්න පුළුවන් එහෙනම් දැන්ට ඔයගොල්ලෝ මගේ channel එක subscribe නැත්නම් subscribe කරන්න
එහෙනම් මම අද නවතිනවා. එහෙනම් සුබ අනාගතයක් මම නවතිනවා. සුබ අනාගතයක්. සුබ දවසක්.